සංගීත කතාවට ආදරය කරන ඔයාලා ගොඩක් ආදරෙන් පිළිගන්නවා අදත් මගේ වීඩියෝ එකට. ඉතින් මම අද වීඩියෝ එක තුලින් ඔයත් එක්ක මේ වෙලාවේදී සාකච්ඡා කරන්නට බලාපොරොත්තුවක් ඇති කරගන්නේ. ඉතින් මෙන්න මේ සම්බන්ධව කාරණාවක් ගැන කියන කතාව අද වීඩියෝ එක හරහා මතක් කරන්නටත් බලාපොරොත්තුවක් වෙන් කරගන්නවා කියන දේ ගැන තමයි. අද වීඩියෝ එක තුලින්ම සාකච්ඡා කිරීමට අපිට පුළුවන්කමක් ලැබෙන්නේ. කොහොමනත් ඇත්තටම කියනවා නම් අසේල ඉදිරියේදී කලන වගේම 100ක් බයි කරගන්න ආකාරය ගැන අපිට මෙන්න මේ විදියට කතා කරලා බලන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ආදරණීය මතක් කිරීමකුත් මට ඔයත් එක්ක සිද්ධ කරන්නට බලාපොරොත්තුවක් තියෙනවා කියන කතාව අද වීඩියෝ එක හරහාම මතක් කරන්නට බලාපොරොත්තුවක් තියෙනවා කියලයි. මම මේ වෙලාවේදී ඔයත් එක්ක සාකච්ඡා කරන්නට බලාපොරොත්තු රැසක්ම එකතු කරගත්තේ කියන කාරණාව ගැන අද වීඩියෝ එක තුලින්ම සාකච්ඡා කරන්නටත් උත්සාහ කරනවා කියන කතාව ගැනයි අද අපිට මතක් කරන්න පුළුවන්. කොහොමනත් මම මෙන්න මේ වගේ කාරණාවක් ගැන අද වීඩියෝ එක තුලින්ම සාකච්ඡා කරන්නට බලාපොරොත්තුකුත් තියාගෙන ඉන්නවා කියන කතාව අද වීඩියෝ එක හරහා මතක් කරලා දෙන්නට කැමැත්තක් තියාගන්නවා කියන දේ ගැනත් අපි මේ වෙලාවේදී ඔව ඉක්මන්ටම මතක් කරලා දෙන්න බලාපොරොත්තු රැසක්ම තියාගන්නවා කියන කාරණාවත් මතක් කරන්න ඕනේ. කොහොමනත් ඔයාලට දැන් මම මේ වගේ කතාවක් කියනවා. ඒ තමයි දැන් අසේල වගේම කලනවත් මෙල්ල කරගන්න එකේ තරම් ලේසි නෑ. හැබැයි ඒ වුණාට අසේනික ඉස්සරහා මේ වගේ බොරු දෙයක් කිව්වට පස්සේ අසේනි කවදාවත් 100ටවත් කලනටවත් නතු වෙන්නේ නෑ කියන එක ගැන හොඳටම දන්න කාරණාවක් තමයි. ඔය වෙන කවුරුවත් නෙවෙයි ඇත්තටම අසේල. අසේල ඒ ගැන තේරුම් අරගෙන ඉදිරියට මෙන්න මේ වගේ දෙයක් සිද්ධ කරයි කියන බලාපොරොත්තුව අපි හැමෝටම තියාගන්නටත් පුළුවන්කමක් ලැබෙනවා කියන කතාව ගැන තමයි අද වීඩියෝ එක තුලින්ම සාකච්ඡා කරන්නට බලාපොරොත්තු රැසක්ම එකතු කරගන්නේ කියන කතාව අද වීඩියෝ එක තුලින්ම සාකච්ඡා කරන්නට බලාපොරොත්තුවක් තියාගන්නවා කියන කතාවත් එක්ක මම මේ වෙලාවේදී කතා කරන්න බලාපොරොත්තුවක් තියාගන්නවා. ඉතින් කොහොම හරි තවත් දෙයක් අපිට ඔයාට මේ වෙලාවේ මිස් වෙන්නේ නැතුව කතා කරන්න තියෙනවා. ඇත්තටම අසේල කියන්නේ අසේනිට පාඩුවේ ඉන්න දුන්න නැත්තම් ඒ වගේ මසේනි ඔය කල්පනා විවාහ කරගන්න දැන් කැමති වෙලානේ තියෙන්නේ. හැබැයි මේ දේවල් වලට විරුද්ධ වෙවි ගියෝතින් මේක තමන්ට ඉවසන්න බැරි කාරණාවක් වෙනවා. එතකොට තමන් එක දෙයයි කරන්නේ ඒ වෙන මොකුත් නෙවෙයි තමන්ගේ ජීවිතේ නැති කරගන්න මේ අසේල කිව්වොත් ඒ දේ කිව්වම තමයි කියන කතාව මෙතනදි මතක් කරයි කියන කාරණය ගැනත් අපි අද වීඩියෝ එක තුලින්ම සිහිපත් කරන්නට බලාපොරොත්තුවක් තියාගන්නවා කියන කතාව ගැන අද වීඩියෝ එක තුලින්ම සාකච්ඡා කරන්නට බලාපොරොත්තුවක් තියාගන්නවා කියන කතාව ගැන තමයි අද අපි මේ වෙලාවේදී ඔයත් එක්ක මේ වෙලාවේදී සිහිපත් කරන්නට උනන්දුවක් තියාගත්තේ.